AI පාවිච්චි කරලා කොහොමද ඔයාගේ ඩ්‍රෝන් ෂොට් එකක් හදන්නේ කියලා බලමුද? මේකට මුලින්ම ඔයා යන්න ඕනේ deepmind.google කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා try in Flow වලින් අලුතෙන් flow එකක් ක්‍රියේට් කරන්න. ඊට පස්සේ පහළ තියෙන ටෙක්ස්ට් බොක්ස් එකෙන් frame in video කියන එක ඔයා සිලෙක්ට් කරන්න ඕනි. ඊට පස්සේ මේ පහළ තියෙන බටන් එක ක්ලික් කරලා ඔයාට ඔයාගේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් මේ විදිහට ඔයාගේ ෆොටෝ එක ක්‍රොප් කරගන්න. මම මෙතනදී සයිස් එක මේ පහළින් පෝට්‍රේට් කියන එක සිලෙක්ට් කරගන්නවා. ඉතින් හරියටම ෆොටෝ එක ක්‍රොප් කරගෙන මම මෙතන crop and save කියන එක ක්ලික් කරනවා. ඊට පස්සේ මේ ටෙක්ස්ට් බොක්ස් එකේ create ultra realistic drone shot කියන මේ ප්‍රොම්ප්ට් එක ටයිප් කරගන්නවා. ඉතින් මම මේකේ මොඩල් එක විදිහට Veo 3.1 fast කියන මොඩල් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මේ පහළ තියෙන generate button එක ක්ලික් කරනවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපේ වීඩියෝ එක ක්‍රියේට් වෙමින් පවතිනවා. ඉතින් මේක තමයි මම මගේ ඉමේජ් එක පාවිච්චි කරලා ක්‍රියේට් කරගත්ත ඩ්‍රෝන් ෂොට් එක. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඔයාගේ ඩ්‍රෝන් ෂොට් එක ක්‍රියේට් කරගන්න.